Hi guys, welcome to my YouTube channel. ඔන්න ඉස්සරහට අපේ family travel vlogs මගේ YouTube channel එකෙන් බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ ලුණුගම්වෙහෙර ඩෑම් එක. එතනට යන්න ඕන කෙනෙක්, යන්න පාර දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් මට කමෙන්ට් එකක් දාන්න. මං අනිවාර්යෙන් පාර යන විදිහ කියන්නම්. ලස්සන තැනක්. කතරගම කියන්නේ ඇත්තටම මං ආසම තැනක්. මගේ හස්බන්ඩුත් ආස තැනක්. අපි දෙන්න අනිවාර්යෙන් නිතරම යැවෙන තැනක්. හිත හරිම විදිහට නිදහස් වෙනවා. කොහෙද ආවේ? කොහෙද මේ? ඉතින් ඔන්න අපි මමත් කතරගම ගියාලු. ඇයි කියන්නේ? කතරගම. හා. ඔන්න බලන්න ඉතින් අපේ බබා තැන අදාළ නෑ තාත්තවම තමයි. අපි කිරිවෙහෙරත් ගියා. කිරිවෙහෙර නම් හොඳටම සෙනඟ වැඩි වෙලා හිටියේ නෑ. මට ඒක හින්දා එතන වීඩියෝ ක්ලිප්ස් ගන්න බැරි වුණා. ඔයාට මොනවද කියන්න තියෙන්නේ? ගමන ගැන මොනවද කියන්න තියෙන්නේ? අති විශිෂ්ටයි. ඉතින් එහෙනම් අපේ කතරගම ව්ලොග් එක ඉවරයි. Thank you for watching. ආයෙ ඉක්මනටම අලුත් ව්ලොග් එකක් අරන් එන්නම්. කියන්න. හිට් කියන්න. හිට්.